guys, කාලයකට පස්සේ ඔයාලව හම්බෙන්න එනවා. අද පොඩි product එකක් ගැන වීඩියෝ එකක් කරන් යනවා ඔයාලට අලුත් product එකක්. හිතුණා මම කලින් අපේ Bluetti AC180 Max එකේ වීඩියෝ එක මම ගෙනාපු නිසා මම හිතුණා මේක ගැන ඔයාලට පොඩ්ඩක් කියන්නම් කියලා. මොකද මේක මේ අලුත්ම product එකක්. මේක තාම මාකට් එකට රිලීස් කරලා නැහැ. මේක ඉස්සරහදී එන්න තියෙන product එකක්. ඉතින් කොහොම හරි මේක මම දැන් මාස දෙකක් විතර පාවිච්චි කරාට පස්සේ මට හිතුණා මේක ගැන ඔයාලට පොඩි වීඩියෝ එකක් කරන්න. ඉතින් අලුත් product එක තමයි Bluetti ලගේ AC180 කියන අලුත් power station එක. right. ඉතින් මේක ගැන ඔයාලට කියනවා නම් මේක අර ඔයාලා හිතුවත් කලින් මම වීඩියෝ එකක් කරා AC200 Max එක ගැන ඊට සමානම වැඩ ටිකක් කරන තවත් power station එකක්. මේකේ කලින් එකේ තියෙන ලොකු වෙනසක් තමයි size එකෙන් මේක ගොඩක් පොඩි අනිත් එකට වඩා. මම මේ දෙක ගැන පොඩි comparison එකක් පස්සේ කරනවා වීඩියෝ එකේ. ඊට කලින් අපි පොඩ්ඩක් මේ product එක ගැන මොනවද මේකේ තියෙන features capacities මොනවද මේකෙන් කරන්න පුළුවන් දේවල් මොනවද අන්න ඒ ටික ගැන පොඩ්ඩක් කතා කරලා ඊට පස්සේ අපි අර unit දෙකේ comparison එකකට යමු ඔක්කොම කරාට පස්සේ. right. එහෙනම් අපි ඉස්සෙල්ලාම බලමු මේ product එක market එකට ආපු දවසක ගන්න කෙනෙක්ට මේ product එකත් එක්ක මොනවද හම්බෙන්නේ කියලා. ඉතින් මේ තමයි unit එක. මීට අමතරව ගන්නකොට warranty booklet එක එනවා. ඊට පස්සේ user manual එක එනවා. ඊට අමතරව එනවා මෙන්න මෙහෙම cables තුනක්. මේ cables තුනෙන් මම පොඩි හඳුන්වීමක් කරන්නම්. මේ cables තුනෙන් කරන්නේ මේ unit එක charge කරන එක තමා ප්‍රධාන වශයෙන්ම. ඉතින් මේක විදි තුනකින් charge කරන්න පුළුවන් වෙන්න cables තුනක් තමයි මෙතන එන්නේ. ඉතින් මේ තියෙන්නේ ගෙදරදී මේක grid එකට ගහලා charge කරන්න පුළුවන් වෙන්න මේගොල්ලෝ එවන cable එක තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ මෙහෙම cable එකක් එනවා. ඉතින් මේ cable එක එන්නේ වාහනයක යද්දී වාහනේ secret light port එකට ගහලා මේ unit එක charge කරගන්න තමයි මේ cable එක එන්නේ. ඊට අමතරව මේ cable එක එනවා. ඒක එන්නේ solar panels වලට plug කරලා මේ unit එක charge කරගන්න. මේවා කරන විදිය මම ඔයාලට පස්සේ පෙන්නනවා. ඉතින් මම පොඩි හැඳින්වීමක් මේ වෙලාවේ කරන්නේ මොනවද එන්න බඩු ටික කියලා. ඉතින් ඔන්න ඔය cables තුනයි booklets ටිකයි unit එකයි තමයි සාමාන්‍යයෙන් මේ unit එක ගද්දී අපි optional දේවල් select කරලා ගත්තේ නැත්නම් ඔන්න ඔය බඩු ටික තමයි product එක ගද්දී එන්නේ. right. ඉතින් අපි මේ unit එකේ capacity එක ගැන කතා කරොත් මේ unit එකට පුළුවන් watt hours 1152ක energy එකක් store කරගන්න. ඉතින් මේ unit එකේ එන්නේ lithium ion phosphate battery එකක්. ඉතින් lithium ion phosphate battery එකක් ගැන කතා කරොත් ගොඩාක් ලොකු life cycle ගානක් ඒ batteries වලට තියෙනවා. ඉතින් මේකෙත් life cycle 3500කට වඩා වැඩි ප්‍රමාණයක් යනකම් original එන capacity එකෙන් 80%කට වඩා ප්‍රමාණයක් ඒකට capacity එක තියාගන්න පුළුවන්. ඒ කියන්නේ ඒක මම ඒක තව පොඩ්ඩක් පැහැදිලි කරොත් සාමාන්‍යයෙන් ඕනෙම battery එකක් පාවිච්චි කරන්න ඒකේ end capacity එක අඩු වෙනවා. ඒ කියන්නේ hold කරන්න පුළුවන් capacity එක. එහෙම පාවිච්චි කරද්දී දැන් original එනකොට 100ක් නම් ඕකේ life cycle 2000 3000ක් යද්දී සමහර වෙලාවට ඒක 80 90 අන්න ඒ වගේ ගණන් වලට අඩු වෙන්න පුළුවන්. ඉතින් මේකේ life cycle 3500ක්. ඉතින් 3500ක් කියන ගොඩාක් ලොකු ගාණක්. සාමාන්‍යයෙන් life cycle ඒ වගේ ගාණක් යන්න අවුරුදු පාර ගාණක් යනවා. සාමාන්‍යයෙන් අවුරුදු 5 10ක් අතර කාලයක් යනවා සාමාන්‍ය use එක ඒ වගේ life cycle ගාණක් එන්න. ඉතින් මේක life cycle 3500ට ගියත් 3500ක් වෙනකම් පාවිච්චි කරත් 80%කට ආසන්න ප්‍රමාණයක capacity එකක් තියාගන්න පුළුවන් මේකේ මේ තියෙන battery එකට. ඉතින්
ඒක තමයි මේකේ කැපැසිටි ගැන අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් ඊට අමතරව මේ යුනිට් එක ඇතුලේ බැටරි මැනේජ්මන්ට් සිස්ටම් එකක්, ඊට පස්සේ MPPT සෝලාර් රෙගියුලේටර් එකක්, ඊට පස්සේ ඉන්වර්ටර් එකක්, ඒ වගේ ගොඩාක් දේවල් මේක ඇතුලේ ස්ටෝර් වෙලා තියෙනවා. ඉතින් ඒතෙන්දී අපි කතා කරොත් මුලින්ම ඉන්වර්ටර් එක ගැන. මේකේ තියෙනවා වොට් 1800ක කන්ටිනියස් output එකක් දෙන්න පුළුවන් ඉන්වර්ටර් එකක්. ඉතින් වොට් 1800ක් කියලා එතනදි කිව්වට ඒක ඒ continuous output එකේ reading එක විතරයි. ඊට අමතරව මේකේ peak output එක වොට් 2700කට යනකම් peak output එකක් මේකේ තියෙන ඉන්වර්ටර් එකෙන් ගන්න පුළුවන්. ඉතින් 2700ක ඉන්වර්ටර් එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් ලොකු ඉන්වර්ටර් එකක්. අපි ඒක ගහන්න පුළුවන් බඩු මොනවද මේවා ටෙස්ට් කරලා බලමු. ඒක ඔක්කොම අපි පිටිපස්සේ යමු. ඉතින් ඊට පස්සේ අපි ඉන්වර්ටර් එකට අමතරව මේකේ ඉස්සරහා ගත්තොත් මේ මෙතන තියෙන්නේ ඉන්වර්ටර් එකෙන් තියෙන output දෙක. ඉතින් මම අර මුලින් වොට් 1800ක් continuous usage කිව්වේ මේ එකකින් ගන්න එක නෙමෙයි, මේ දෙකේම එකතුව 1800ක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් peak output එක මේ දෙකේ එකතුව තමයි 2700ක් වෙන්න ඕනේ. ඉතින් මේකේ මේ ඉස්සරහා ෆේස් එකේ ඉතුරු ටික ගත්තොත් මෙතන තියෙනවා USB A1 ports දෙකක්. මේවා 3 amp ports. ඊට පස්සේ මෙතන තියෙනවා USB A2 outputs දෙකක්. ඉතින් මේ USB ports ඔක්කොම 15 watt outputs. ඉතින් මේ වගේම පුළුවන් අපිට phone charge කරන්න, මොනවා හරි USB through charge කරන්න පුළුවන් ගොඩක් දේවල් මේකේ තියෙනවා. ඊට අමතරව මෙතන තියෙනවා high output, ඒ කියන්නේ 100 watt output එකක් තියෙන USB C outlet එකක්. ඉතින් මේක විශේෂයෙන්ම එන්නේ laptops, ඔය MacBooks, ඊට පස්සේ high capacity batteries තියෙන cameras, අන්න ඒ වගේ දේවල් ඉක්මනට charge කරගන්න. මොකද දැන් කලිනුත් මම ඔයාලට මේ අනිත් Bluetti එකේ වීඩියෝ එකෙදිත් පෙන්නුවා laptop එකක් normal USB C එකකින් charge වෙන්නේ නැහැ. ඒකට high output එකක් තියෙන charge එකක් ඕනේ. එහෙම නැත්නම් ඒවා charge වෙන්නේ නැහැ. ඉතින් මේක specifically design කරලා තියෙන්නේ ඒ දෙයටම තමයි. ඊට පස්සේ අපි මෙතන ගත්තොත් එහෙම මෙතන එනවා normal cigarette lighter output එක. ඉතින් මේකට ගහලා cigarette lighter socket එක තියෙන ඕනෑම unit එකක් මේකට ගහලා පාවිච්චි කරන්න පුළුවන්. මේකේ output amps ගාන 10 amps. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා මෙතන තියෙන පොඩි port එකක්. මේ port එකෙන් තමයි මේකට power input එක දෙන්නේ වාහනයකින් හරි solar වලින් හරි. දැන් ඔයාලට මම ඉස්සෙල්ලා පෙන්නුවා මෙන්න මෙහෙම cables දෙකක් එනවා කියලා. ඉතින් මේ cable එක තියෙන්නේ මෙතනට ගහලා මේක පුළුවන් අපිට car charger එකකට, ඒ කියන්නේ වාහනේ තියෙන cigarette light out එකකට ගහලා මේ unit එක charge කරන්න. එහෙම නැත්නම් අනිත් විදිහ තමයි මේක මේ solar වලින් එන cable එක ඒක මෙතනට ගහලා ඊට පස්සේ මේ දෙක හරහා solar panel එකකට ගහලා මේක charge කරන්නත් හැකියාව තියෙනවා මේකට. ඉතින් දැන් මේ හැම දෙයකටම මම තව ඔයාලට ඉස්සරහදී විස්තර කියනවා. දැන් මේ කරන්නේ පොඩි run through එකක් විතරයි. ඊට පස්සේ අපි මේකේ display එක ගත්තොත් මේකේ main power button එක මෙතන තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මේකේ main display එක ගත්තොත් කලින් unit වලට වඩා resolution, ඒ කියන්නේ clear, ඒ වගේම detail වලින් වැඩි, quality එකෙන් වැඩි අලුත් display එකක් මේකට එනවා. ඉතින් මේකේ ගොඩක් details තියෙනවා කලින් displays වල තිබ්බ details වලට සාපේක්ෂව. ඉතින් මේක ඉස්සරහා face එකේ තියෙන ওই ටික තමයි අපි දැන් යන් එහා පැත්තේ surface එකට. දැන් ඊට පස්සේ අපි මේ පැත්ත ගත්තොත් එහෙම මේ පැත්තේ මෙතන තමයි තියෙන්නේ main, ඒ කියන්නේ ගෙදරදී මේක charge කරනවා නම් charge කරන්න ඕනේ port එක. දැන් මම ඔයාලට කලින් පෙන්නුවා cable එක. ඒ cable එක අපිට පුළුවන් මෙන්න මෙතනට ගහලා මේක ගෙදර wall plug එකට ගහලා මේ unit එක charge කරන්න. ඒ තියෙන්නේ එතන තියෙන port එක. ඊට පස්සේ මෙතන තියෙනවා circuit breaker එකක් සහ මෙතන තියෙනවා main earth එකක්. අපිට මේක optionally ground earth කරන්න ඕන නම් මෙතනට cable එකක් දාලා මේක හරහා මේක earth කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔය ටික තමයි මේකේ තියෙන ports ටික. ඊට අමතරව
අපි මෙතන උඩ සර්ෆස් එක ගත්තොත් උඩ තියෙනවා 15 watt wireless charging output එකක්. ඒක තියන්නේ විශේෂයෙන්ම phones එහෙම charge කරන්න. ඉතින් ඒක තියෙනවා එතන. right. අපි එහෙනම් දැන් බලමු මේක charge කරන විදි ගැන පොඩ්ඩක් විස්තරاتව කතා කරලා. ඉතින් මම ඔයාලට කිව්වා මේකේ ගෙදරදී මේ කේබල් එක through අපිට මේක charge කරන්න පුළුවන් කියලා. ඉතින් ඒක තමයි තියෙන එක ෆාස්ට්ම විදිහක් මේක charge කරන්න. මේකට පුළුවන් දැන් මේකේ ඒ charging සම්පූර්ණ circuit එකම තියෙන්නේ මේක inbuilt මේක ඇතුලේ තියෙන්නේ. ඉතින් මේකට පුළුවන් watt 1440ක power එකක් ඇතුළට අරගෙන මේ unit එක charge කරන්න. මේක සාමාන්‍යයෙන් බිඳුවේ ඉඳන් 80% දක්වා charge වෙනවා විනාඩි 45ක වගේ පොඩි කාලයකින්. ඉතින් මේක ඇත්තටම ගොඩක් ඉක්මනට charge වෙනවා මේ unit එක. ඉතින් මේකේ සාමාන්‍යයෙන් 1.3 to 1.8 වගේ hours වගේ කාලයක් යනවා බිඳුවේ ඉඳන් 100ක් වෙනකම් මේක fully charge වෙන්න. එනකට කලින් කිව්වා වගේ 80% වෙනකම් charge වෙනවා ගොඩාක් ඉක්මනට සාමාන්‍යයෙන් විනාඩි 45ක වගේ කාලයකින්. ඉතින් ඊට අමතරව තියෙන ප්‍රධානම අනිත් ඔප්ෂන් එක තමයි සෝලාර් වලින් මේක charge කරන එක. ඉතින් මේකට පුළුවන් සෝලාර් watt 500ක සෝලාර් ඉන්පුට් එකක් යුනිට් එකට ගන්න පුළුවන්. මේක මම කිව්වා කලින් MPPT සෝලාර් රෙගියුලේටර් එකක් ඉන්බිල්ට් තියෙනවා කියලා. ඉතින් මේ කේබල් එක through අපි මේක සෝලාර් පැනල් එකකට කනෙක්ට් කරපුවාම මේකට පුළුවන් watt 500ක් වෙනකම් power එක ඇතුළට අරගෙන සාමාන්‍යයෙන් full power එකේදී 2.8 hours to 3.3 hours වගේ කාලෙකින් මේ unit එක ආයි fully charge වෙනවා. ඉතින් ඊට පස්සේ තියෙන slowම charge කරන විදිහ තමයි මේක වාහනයට ගහලා cigarette lighter එකට ගහලා charge කරන එක. ඉතින් එතෙන්දි වෙන්නේ මේ cable එක එක end එකක් unit එකට සහ අනිත් end එක car එකේ cigarette lighter එක ගහලා charge කරන එක. ඉතින් ඔතන තියෙන ප්‍රශ්නයක් තමයි ඔයක slow වෙන්න තියෙන ලොකු හේතුවක් මේ car එකේ cigarette lighter port එක සාමාන්‍යයෙන් 10 amp වගේ output එකක් තමයි ගොඩක් වෙලාවට එන්නේ. ඉතින් මම try කරපු එක දෙයක් තමයි මම මේ cable එකක් හදාගත්තා cigarette lighter port එක වෙනුවට 50 amp Anderson output එකක් තියෙන port එකක්. ඉතින් ඒ port එක through සාමාන්‍යයෙන් පැය 3ක 4ක වගේ කාලෙකින් unit එක charge කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මං හිතන විදිහට මේගොල්ලෝ මේ මෙහෙම කේබල් එකක් එවන්න මේක යුනිවර්සල්. එතකොට ගොඩක් කට්ටියට පුළුවන්කම තියෙනවා මේක සිම්ප්ලි කාර් එකේ සිගරට් ලයිටර් එක ගහලා charge කරන්න. ඒ වුණාට ඉතින් ඒක ගොඩක් ස්ලෝ. ඉතින් ඒක ස්පීඩ් අප් කරගන්න පුළුවන්. මේ පෝට් එක අපිට ගොඩක් ඉලෙක්ට්‍රිකල් සප්ලයිස් තියෙන කඩවල වලින් මේ පෝට් එක ගන්න තියෙනවා. මේ පෝට් එක අරගෙන එහා පැත්තට ඇන්ඩර්සන් ප්ලග් එකක් ගහලා මොකද ඇන්ඩර්සන් ප්ලග් එකේ අවුට්පුට් එක සාමාන්‍යයෙන් 50 amps. ඉතින් අපිට වාහනේ බැටරිය through 50 amp Anderson connector output එක තියාගත්තොත් කෙලින්ම Anderson plug එකට Anderson plug එක ගහලා ඔයගොල්ලෝ Anderson plug එක දන්න කට්ටිය ඉන්නවනම් මේ තියෙන Anderson plug එක. ඉතින් Anderson plug එක through අපිට පුළුවන් මේ unit එක වාහනයකින් charge කරද්දිත් මීට වඩා ඉක්මනට charge කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේක solar වලදී charge කරද්දී මම මේ cable එක අතර ගත්ත නිසා කියන්නේ ගොඩක් මාකට් එකේ තියෙන solar panels වල ස්පෙෂලි වාහන වල කියන්නේ portable solar panels වල මේ port එක වැඩි එන්නේ නැහැ. ගොඩක් ඒ වගේ එන්නේ Anderson plug එකක් තමයි එන්නේ. ඉතින් එතනදී මේ තියෙන මම හදාගත්ත cable එකක් මට ඕනනම් මෙතනින් මේ wires දෙක කපලා මේක කරන්නත් පුළුවන්. මෙතනට Anderson plug එකක් join කරන එක. ඉතින් ඊට වඩා මේක plug and play මේක එතකොට මට මගේ Bluetti දෙකටම පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. එතකොට මේ end එක යනවා solar panel එකට. ඊට පස්සේ මේ දෙක මෙතනට clip වෙනවා. මෙතනට මෙහෙම clip වුණාට පස්සේ ඕනෙම solar panel එකකට මේ Anderson connector එක හරහා මේක plug කරලා මේ unit එක charge කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔය තමයි ප්‍රධානම විදි ටික. ඊට අමතරව ජෙනරේටර් එකකින් අන්න ඒ වගේ දේවල් වලින් මේ යුනිට් එක charge කරන්න පුළුවන්. ඒ වුණාට ඉතින් අපේ එදිනෙදා ජීවිතේදී අපිට පාවිච්චි කරන්න වෙන ප්‍රධානම විදි තුන තමයි එක්ක ගෙදරින් charge කරනවා.
එක්ක වාහනයට ගහලා charge කරනවා එහෙම නැත්නම් solar. ඉතින් solar තමයි second best option එක. දැන් අපි ගමන් යද්දී උනත් වැඩි හරියක් මේ unit එක අපි charge කරන්නේ solar වලින්. වාහනයට ගහනවා හරිම අඩුයි. මොකද solar වලින් charge වෙන එක ගොඩක් ඉක්මන් අනිත් එක alternator එකට බරක් දෙන්නෙත් නැහැ. ඉතින් solar වලින් charge කරන එක තමයි ගොඩක් හොඳ කියලා මම දකින්නේ ගෙදරදී charge කරනවට අමතරව. ඉතින් ඔය තමයි යුනිට් එකේ charging ගැන අපිට කතා කරන්න තියෙන විශේෂම දේවල් ටික. ඉතින් ඊට අමතරව දැන් මේ යුනිට් එක අපිට මේ යුනිට් එකේ power එක තව වැඩි කරගන්න විදිහක් තියෙනවා. Bluetti ළඟ තියෙනවා B80 කියලා තවත් battery expansion pack එකක්. ඔයාලට මතක ඇති කලින් Bluetti එකෙත් මම ඔයාලට expansion pack ගැන කිව්වා. ඒ කියන්නේ මේකේ capacity එක වැඩි කරගන්න පුළුවන් තව external battery එකක් මේකට plug කරලා. ඉතින් මේ B80 කියන battery එක මේකට plug කරලා පුළුවන්කම තියෙනවා මේකේ power එක watt hour 1958ක් මට මතක හැටියට මේක වැඩි කරගන්න පුළුවන්කම තියෙනවා. එහෙම කරන්න ඕනේ කට්ටියට. ඉතින් මම කලින් කිව්වා වගේ මේක මම ඇත්තටම ගොඩක් කැමති යුනිට් එකක්. හේතුව මේකේ සයිස් එකෙන් ගොඩක් පොඩි කලින් යුනිට් එකට සාපේක්ෂව. ඉතින් එතකොට මේක අර ගොඩක් පෝටබල් වැඩවලට ගොඩක් ගැලපෙනවා. මොකද බරෙන් අඩුයි, සයිස් එකෙන් පොඩි, ඕනෙ තැනක තියන්න පුළුවන්. අන්න ඒ වගේ හේතු ගොඩක් නිසා මේක අර පෝටබල් ලයිෆ් එකට මේක ගොඩක් ගැලපෙනවා මේ යුනිට් එක. right ඊට අමතරව මේ යුනිට් එකේ තියෙන තවත් ප්‍රධාන ෆීචර් එකක් ගැන තමයි මම දැන් කියන්නේ. මේකේ තියෙනවා UPS ෆීචර් එක. ඉතින් UPS කියලා කියන්නේ uninterrupted power supply. තවත් ඒක සරල කරොත් දැන් ඔයගොල්ලෝ දන්නවා විශේෂයෙන්ම කම්පියුටර්ස් වලට සම්බන්ධ දේවල් වලට තමයි මේක ගොඩක් වැදගත් වෙන්නේ. උදාහරණයක් විදිහට හිතන්න අපි මොකක් හරි කම්පියුටර් එකක ගොඩක් වැදගත් වැඩක් ලොකු ප්‍රොජෙක්ට් එකක් මොකක් හරි කර ඉන්නකොට එකපාරට ලයිට් යනවා. ඉතින් අපි ඒ කරපු ප්‍රොජෙක්ට් එක හරි මොකක් හරි දෙයක් අපි සේව් කරගෙන තිබ්බේ නැත්නම් ලයිට් ගිය ගමන් ඒ හැමදේම lost. අන්න ඒ වගේ ඉන්සිඩන්ට් නවත්තන්න තියෙන ෆීචර් එකක් තමයි uninterrupted power supply එහෙම නැත්නම් UPS ෆීචර් කියලා කියන්නේ. ඉතින් ඒ වගේ අවස්ථාවකදී මේ යුනිට් එකේ තියෙන වැදගත්කම තමයි හිතන්න අපි ගෙදර ඒ වගේ දෙයක් කර ඉද්දී එකපාරට පවර් ගියොත් මිලිසෙකන්ඩ් 20ක් ඇතුළත මේ යුනිට් එක ඔටෝමැටිකලි ස්විච් වෙලා අපේ ඒ ඇප්ලයන්ස් එකට පවර් දෙනවා. ඉතින් මිලිසෙකන්ඩ් 20ක් කියලා කියන්නේ ඔයගොල්ලෝ හිතන්න තප්පරේ 1000කට බෙදලා එතනින් කොටස් 20ක්. ඒ කියන්නේ අපිට අර හිතා ගන්නවත් බැරි තරම් ගොඩක් පොඩි කාලයක් තුලදී මේක ඔටෝමැටිකලි ස්විච් වෙලා අපේ ඇප්ලයන්ස් වලට පවර් දෙනවා. ඒ කියන්නේ ඇප්ලයන්ස් එකට නොටිස් කරන්නවත් බෑ පවර් ලොස් වුණා කියලා. ඒ තරම් ඉක්මනට මේක ඔටෝමැටිකලි ස්විච් වෙලා පවර් දෙනවා අපේ ඒ තියෙන කම්පියුටර්ස් හරි මොනවා හරි ඇප්ලයන්ස් වලට. ඉතින් එතකොට අපි මම අර ඔයාලට කිව්වා වගේ අපේ කම්පියුටර්ස් හරි අන්න ඊට සම්බන්ධ මොනවා හරි දෙයක අපි ලොකු ප්‍රොජෙක්ට් එකක් මොනවා හරි කරනවා නම් ගෙදර කරන් ගියා කියලා හරි ඔෆිස් එකේ කරන් ගියා කියලා හරි අපි කර හිටපු කිසිම data එකක් loss වෙන්නේ නැහැ. මොකද මේ යුනිට් එකෙන් ශනිකව අපි කරන මොකක් හරි අපි පාවිච්චි කරන යුනිට් එකට power ගන්න පුළුවන් හැකියාවක් power දෙන්න පුළුවන් හැකියාවක් මේ යුනිට් එකට තියෙනවා. ඉතින් ඒක ගොඩක් වැදගත් ෆීචර් එකක් මේ යුනිට් එකේ අලුතෙන් එන. ඊට අමතරව තවත් මේ යුනිට් එකේ තියෙන විශේෂම දෙයක් තමයි මම මෙතනදී කියන්න ඕනේ. ඔයාලට මතක ඇති කලින් Bluetti එකේ ඒකේ 2 year warranty එකක් තිබ්බා. ඊට පස්සේ අපිට warranty එක තව upgrade කරන්න පුළුවන්කම තිබ්බා extra අවුරුදු වලට. මේ යුනිට් එකත් එක්ක යුනිට් එක ගන්නකොට කෙලින්ම 5 year warranty එකක් හම්බෙනවා straight away. ඒ කියන්නේ අපිට තව extra add කරන්න ඒවා මේවා මුකුත් ඕනේ නැහැ. කෙලින්ම අවුරුදු 5ක warranty එකක් යුනිට් එකත් එක්ක හම්බෙනවා. ඉතින් අවුරුදු 5ක් කියන්නේ ලොකු කාලයක් ඉලෙක්ට්‍රොනික ප්‍රොඩක්ට් එකකට මේ වගේ ප්‍රොඩක්ට් එකකට warranty එකක් දෙන එක. ඉතින් ඒක එතනදී ඔයාලට කියන්න තිබ්බ ප්‍රධානම කාරණයක්. ඉතින් ඊට පස්සේ දැන් අපි එහෙනම් යන් මේකේ ඩිස්ප්ලේ එකට සහ
මේකේ app controls ගැන කතා කරන්න. ඉතින් මේකේ කලින් unit එකෙන් වගේ තමයි Bluetti app එක හරහා මේක control කරන්න මේකේ live data බලන්න ඒ ඔක්කොම අපිට කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ අපිට පුළුවන් මෙතන display එක හරහත් ගොඩක් දේවල් unit එකේ ඇතුලේ මොනවද සිද්ධ වෙන්නේ, කොච්චර power output එකක් මේ වෙලාවේ සිද්ධ වෙනවද, කොච්චර power input එකක් එනවද, ඒ ඔක්කොම අපිට මේකේ live බලා ගන්න පුළුවන්කම තියෙනවා. එහෙනම් අපි දැන් යම් මේ දේවල් ටික බලන්න. right. දැන් අපි ගත්තොත් මේකේ display එක ගැන. ඉතින් මේකේ display එක ඔයාලට පේනවා වගේ ගොඩක් detailed විස්තර ටිකක් මේකෙන් අපිට ගන්න පුළුවන්කම තියෙනවා. දැන් මෙතනදී මැදින් පෙන්වන්නේ බැටරි එකේ capacity එක කොච්චරක් තියෙනවද කියලා. ඒ කියන්නේ percentage එකක් විතර ගත්තොත් මේකේ බැටරි එක කොච්චර capacity එකක් තව ඉතුරු වෙලා තියෙනවද. ඊට පස්සේ වම් පැත්තෙන් ගත්තොත් වම් පැත්තේ පෙන්වන්නේ input එක කොච්චරද, එළියෙන් පෙන්වන්නේ output එක කොච්චරද කියලා. ඉතින් මේ වෙලාවේ කිසිම දෙයක් unit එකට plug කරලා නැහැ. ඊට අමතරව මේ unit එකේ ඇත්තට මට මෙතනදි කියන්න බැරි වෙච්ච දෙයක් තමයි මේ eco mode කියලා තවත් option එකක් එනවා. ඒකෙදි ඒ කියන්නේ unit එක අපි මොනවට හරි plug කරලා තියෙද්දි උනත් අපි ටික වෙලාවකින් ඒක පාවිච්චි කරේ නැත්නම් unit එක auto shut off වෙලා power save mode එකකට යනවා. ඉතින් එහෙම option එකකුත් මේකේ තියෙනවා. ඉතින් අපි මෙතනදී display එකේ මොනවද තියෙන්නේ කියලා කතා කරා. දැන් අපි ඒ වගේම බලමු app එකේට log වෙලා app එකෙන් මොනවද අපිට බලා ගන්න පුළුවන් කියලා. right. ඉතින් මම app එකට log වෙලා ඉන්නේ. දැන් app එකේ ඔයාලට දැන් පේනවා වගේ එක app එකෙන් පුළුවන් අපිට Bluetti units කීපයක් එක්ක communicate කරන්න. ඉතින් මෙතනදී මුලින්ම අපිට තියෙන්නේ unit එක මොකක්ද කියලා select කරන්න. ඉතින් unit එක select කරාම straight away අපිට පෙන්නනවා ඇත්තටම මෙතනදී app එකෙන් අපිට unit එකේ screen එකේ පෙන්වනටත් වඩා සරලව දේවල් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි unit එක touch කරන්න නැතුව අපිට app එකෙන් පුළුවන් unit එකේ DC output on off කරන්න, AC output on off කරන්න, ඒ වගේ දේවල් ඔක්කොම කරගන්න පුළුවන් අපිට app එක through. එහෙනම් දැන් අපි app එක බලන වෙලාවෙම අපි එහෙනම් මේ වෙලාවේ unit එකට power දෙනවා වගේම unit එකෙන් power එළියට අරගෙන අපි මේකට මොනවා හරි plug කරලා මේක test කරලා බලමු මේ වෙලාවේ. right guys, ඉතින් මේ වෙලාවේ මම කරන්න යන්නේ unit එකට මම මගේ MacBook එක plug කරලා තියෙනවා මෙතන USB C out එකට. ඊට පස්සේ kettle එක plug කරලා තියෙනවා AC output එකකට. ඒ වගේම මම grid එකෙන් ඒ කියන්නේ ගෙදරදී charge කරන cable එක මම මෙතනට ගහලා තිනවා. තාම මම ඒක බිත්තියට connect කරලා නැහැ. ඒ වගේම solar panel එකකින් එන input එකක් මම මෙතන තියාගෙන ඉන්නවා plug කරන්න. අපි එහෙනම් දැන් මේ වෙලාවේ බලමු plug කරලා දේවල් මොනවද app එකෙන් පෙන්වන්නේ, ඒ වගේම මොනවද මේකේ display එකෙන් පෙන්වන්න කියලා. ඉතින් එහෙනම් මම දැන් මුලින්ම කරන්න යන්නේ unit එකේ DC power output එක on කරනවා laptop එක charge කරන්න. right. මම ඒක on කරේ app එක through. දැන් ඔයාලට පේනවා on කරපු ගමන් watt 61යි 58යි ඒ වගේ watt ගානකින් මේකේ DC output එක පෙන්වනවා. දැන් මේක display එකේ පෙන්වන එක ගත්තත් ඒකෙත් පෙන්වනවා output එක මේ වෙලාවේ 28කින් watt 28ක 30ක වගේ output එකක් යනවා කියලා. ඉතින් මේක හරියටම accurate app එකයි මේකයි අතර එකම ගාන තමයි යන්නේ. ඉතින් ඒ තමයි ඒක. ඊට පස්සේ දැන් අපි බලමු එහෙනම් AC output එක on කරලා අපි kettle එක on කරමු. එහෙනම් app එකෙන් මම on කරනවා AC output එකත්. right. ඊට පස්සේ අපි kettle එක on කරමු. දැන් kettle එක on කරපු ගමන් ඔයාලට පේනවා මෙතන පෙන්නනවා app එකේ පෙන්නනවා 1.7 kilowatt AC output එකක් යනවා කියලා. ඒ කියන්නේ දැන් මෙතෙන්දි පෙන්නනවා watt 1726ක output එකක් යනවා මේ වෙලාවේ. ඉතින්
මෙතන මේ යුනිට් එකේ ඩිස්ප්ලේ එකේදී DC ද AC ද කියලා නෑ ඉන්පුට් එකයි අවුට්පුට් එකයි වෙනවා පෙන්වනවා මිසක් ඒක යන්නේ DC වලටද AC වලටද කියලා වෙන් කරලා පෙන්වන්නේ නෑ. හැබැයි ඇප් එකේදී පෙන්වනවා යන්නේ DC වලට කීයක්ද යන්නේ AC වලට කීයක්ද යන්නේ කියලා. රයිට්. දැන් අපි ඕක ඔය විදිහට වෙන ගමන් දැන් මම ප්ලග් කරන්න යන්නේ සෝලාර් පැනල් එකකින් එන පවර් ඉන්පුට් එක. දැක්කද? සෝලාර් පැනල් එකකින් එන පවර් ඉන්පුට් එක දීපු ගමන් දැන් ඔයාලට පෙන්නනවා PV. ඒ කියන්නේ සෝලාර් පැනල් එකේ මේ වෙලාවේ 103 වොට් 103ක පවර් ඉන්පුට් එකක් සෝලාර් පැනල් එකෙන් යුනිට් එකට එනවා. ඉතින් ඒ ගමන්ම දැන් මම ගිහිල්ලා ප්ලග් කරනවා ගෙදර වෝල් ප්ලග් එකට ගහන්න ප්ලග් එක. රයිට්. මම ගෙදර බිත්තියට ගහන ප්ලග් එකත් මම ප්ලග් කරා. දැන් එතනදී ඔයාලට පේනවා ග්‍රිඩ් එකෙන් පෙන්නනවා 2 කිලෝවොට්. ඒ කියන්නේ වොට් 2000ක ඉන්පුට් එකක් යුනිට් එකට මේ වෙලාවේ ගෙදර වෝල් එකෙන් දෙනවා. රයිට්. ඉතින් මේ වෙලාවේ කෙටල් එක බොයිල් වෙනවා. ඔන්න දැන් කෙටල් එක ඕෆ් වුණා. කෙටල් එක ඕෆ් වෙච්ච ගමන් ඔයාලට පේනවා ඇති මෙතන AC වලට ගියපු වොට් 1700 0 වලට ඔටෝමැටිකලි හැරුණා. ඉතින් ඔය විදිහට ඔක්කොම ටික ඔයාලට ඇප් එකෙන් සහ මේ ඩිස්ප්ලේ එක through බලාගන්න පුළුවන්කම තියෙනවා. දැන් මේකේ කූලින් ෆෑන් එක ඔන් වුණාම ඒ කූලින් ෆෑන් එක ඔන් වුණා කියලාත් මේ ඩිස්ප්ලේ එකේ පෙන්නනවා. අන්න ඒ වගේ ගොඩාක් දේවල් අපිට මේ ඇත්තටම මේ අලුත් version එකේ ඩිස්ප්ලේ එකෙන් බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. right. මම දැන් මේක මගේ ලයිෆ් එකේ මම පාවිච්චි කරන විදිහට ප්‍රැක්ටිකල් කරන්න පුළුවන් දෙයක් මම ඔයාලට පෙන්නන්න යන්නේ. මොකද මේක මම long distance trips කරද්දී මම අරන් යන දේවල් වගේක් තියෙනවා. ඒ දේවල් වලින් ලොකුම දෙයක් තමයි වෙල්ඩ් එකක්. මම සමහර ට්‍රිප්ස් යද්දී ඒ ට්‍රිප් එක යන තැන ඒවා මේවා අනුව මම වාහනේ වෙල්ඩ් එකක් අරන් යනවා. මගේ වර්ක්ෂොප් එකේ තියෙන ලොකු වෙල්ඩ් එක නෙමෙයි, ඊට වඩා පොඩි වෙල්ඩ් එකක්. ඉතින් මට මේ යුනිට් එකේ වැදගත්කම තියෙන්න ඕනේ මට මේ යුනිට් එක වාහනේ දාගෙන ගිහිල්ලා මට ගමනකදී අවශ්‍ය වෙන දෙයක් මට මේ යුනිට් එකෙන් රන් කරන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඉතින් එතෙන්දී මට තියෙන ලොකුම අයිටම් එක තමයි වෙල්ඩ් එක. එහෙනම් මම ඔයාලට දැන් පෙන්නනවා වෙල්ඩ් එක මේකට කනෙක්ට් කරලා ඊට පස්සේ අපි බලමු මේකෙන් වෙල්ඩ් වෙනවද මොකද වෙන්නේ වෙල්ඩ් එක ඔපරේට් කරගන්න පුළුවන්ද ඒ වැඩ ටික අපි එහෙනම් දැන් බලමු. right guys එහෙනම් දැන් ඔන්න මම වෙල්ඩ් එක ඔක්කොම සෙට් කරගෙන තියෙන්නේ මම මෙතන පොඩ්ඩක් මේක ගැන කියන්න ඕන නම් දැන් මම ගමන් යද්දී ඒ කියන්නේ ගොඩක් රිමෝට් පැතිවල ඒ කියන්නේ දුෂ්කර පැතිවල යද්දී මොනවා හරි වාහනයක හරි මොනවා හරි දෙයක් වුණොත් කියලා මම වෙල්ඩ් එකක් අරන් යනවා හදිස්සියේ ස්ට්‍රක්චරල් මොකක් හරි ක්‍රැක් එකක් චැසි එක ක්‍රැක් එකක් හරි මොනවා හරි ඩිෆෙක්ට් දෙයක් වුණොත් එහෙම දෙයක් හදිස්සියකදී රිපෙයාර් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී මම අරන් යන්නේ ආක් වෙල්ඩ් එකක්. මොකද ලොකු මිග්ගයක් වගේ එකක් අරගෙන යන්න ගොඩක් ඉඩ යනවා. ඒ ඔක්කොමත් හේතුවෙන් මේ පොඩි වෙල්ඩ් එකක් අරන් යන්නේ. හැබැයි මේ වෙල්ඩ් එකට සාමාන්‍යයෙන් මිලිමීටර් 10ක විතර යකඩ වුණත් වෙල් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් කොහොම හරි මේ වෙල්ඩ් එක සාමාන්‍යයෙන් වොට් 1900ක් 2000ක් වගේ ගන්නවා කන්ටිනියස් වැඩ කරද්දී ඊට වඩා පොඩ්ඩක් ගන්නවා. ඉතින් ඔයාලට මම කිව්වා මේ යුනිට් එක වොට් 1800ක කන්ටිනියස් යූසේජ් එකක් ගන්න පියෝ සයින් වේව් ඉන්වර්ටර් එකක් තියෙන්නේ. ඒ වුණාට ඒකේ පීක් එක යන්න පුළුවන් වොට් 2700ක් වෙනකම්. ඉතින් අපි එහෙනම් දැන් ටෙස්ට් කරලා බලමු මේ වෙල්ඩ් එක යුනිට් එකට ගහලා අපි වෙල් කරලා බලමු කොච්චර පවර් අවුට්පුට් එකක් ගන්නවද මේකට වෙල් කරගන්න හැන්ඩල් කරගන්න පුළුවන්ද අපි අන්න ඒ වගේ දේවල් කීපයක් මේ වෙලාවේ ටෙස්ට් කරලා බලමු එහෙනම්. right එහෙනම් ඔන්න මම මේ වෙලාවේ මේක ප්ලග් කරලා දැන් AC සයිඩ් එක ඔන් කරනවා. මේ සැරේම මම AC සයිඩ් එක ඔන් කරේ යුනිට් එකෙන්ම. දැන් ඔයාලට පේනවා වෙල්ඩ් එක ඔන් වුණා. අපි දැන් මේකේ දාමු මැක්සිමම් පවර් එකටම දාමු. ඊට පස්සේ බලමු මේක හැන්ඩල් කරන්න පුළුවන්ද වෙල් කරගන්න පුළුවන්ද ඒ දේවල් ටික බලමු. අපි ඒ අතරම අපිට ඇප් එකෙන් බලා ගන්නත් පුළුවන් මොනවද සිද්ධ වෙන්නේ කියලා.
right ඉතින් ඔයගොල්ලෝ දැන් දැක්ක විදිහට මේ යුනිට් එක මේකට ප්ලග් කරලා සාමාන්‍ය වෙල්ඩ් එකක් කරගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් මේකේ තේරුම මේ ඔයගොල්ලන්ට මේ යුනිට් එකට වෙල්ඩර් එකක් ගහලා වර්ක්ෂොප් එක රන් කරන්න පුළුවන්කම නෙමෙයි කියන එක නෙමෙයි. හදිස්සියකදී දැන් හිතන්න අපි කොහේ හරි ගොඩාක් රිමෝට් තැනකදී මොනවා හරි හදිස්සියක් වුණොත් ඒ හදිස්සි වැඩකදී මේ යුනිට් එකට වෙල්ඩර් එකක් වගේ එකක් ප්ලග් කරලා පොඩි වෙලාවක් ඒ කියන්නේ ඉමර්ජන්සි රිපෙයාර් එකක් කරගන්න උනත් පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් වෙල්ඩර් එක තමයි මම අරන් යන ලොකුම ඒ කියන්නේ වැඩිම පවර් ඉන්පුට් එකක් ගන්න ඇප්ලයන්ස් එක මගේ වාහනේ මම ගමනක් යද්දි. ඉතින් ඊට පස්සේ ඉලෙක්ට්‍රික් කෙටල් එක. ඉතින් ඒ දෙක රන් වෙනවා කියලා කියන්නේ මට ඉතින් එතනින් එහාට තියෙන හැම ඇප්ලයන්ස් එකක්ම මට මේ යුනිට් එකට ගහලා රන් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔව් ඒක ලොකු ඇඩ්වාන්ටේජ් එක මම දකින විදිහට වෙල්ඩර් එකක් රන් කරන්න පුළුවන් කියන්නේ මේ වගේ දෙයකදී. මේ යුනිට් එකේ යූසේජ් එක ගත්තොත් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි මට ඔයාලට පෙන්වන්න තියෙන්නේ. ඉතින් ඔයාලා දැක්කා කෙටල් රන් කරා, වෙල්ඩර්ස් රන් කරා, ලැප්ටොප් charge කරා, ඊට පස්සේ වයර්ලස් එකෙන් charge කරා. ඒ වගේම මෙතන මේ USB සිගරට් ලයිටර් output එකට ගහලා මම කිව්වා වගේ ඕන දෙයක් charge කරන්න පුළුවන්. මේ ඕන එකකින් phones, batteries ඕන USB plug එකක් තියෙන දෙයක් මේ කරා charge කරන්න සහ operate කරන්න හැකියාව තියෙනවා. ඉතින් ওই දේවල් ටික තමයි යුනිට් එකේ මේ පෝට්ස් වලින් අපිට ගන්න පුළුවන් වැඩ විදිහට මම දකින්නේ මට ඔයාලට කියන්න පුළුවන් ওই දේවල් ටික තමයි. ඉතින් guys මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් අලුත් AC180 යුනිට් එකයි ඊට පස්සේ AC200 යුනිට් එකයි අතර සයිස් එකේ වෙනස. ඉතින් සයිස් එක වගේම කැපැසිටි එකේ වෙනසකුත් තියෙනවා මම ඔයාලට කලින් කිව්වා එක ගැන. ඉතින් මෙතනදී මම ඔයාලට කියන්නේ මගේ පර්සනල් යූසේජ් එකේදී මම ඇත්තටම කැමති මේ යුනිට් එකට මොකද AC180 යුනිට් එකට මම ඇත්තටම කැමති මේකට වඩා හේතුව ඒක සයිස් එකෙන් පොඩි නිසා. මොකද මට ඇත්තටම මගේ වාහන හැම එකේම බැටරි සිස්ටම්ස් තියෙනවා. ඒ කතන්දර නිසා මට ඇත්තටම තවත් ලොකු යුනිට් එකක අවශ්‍යතාවයක් නැහැ. ඉතින් දැන් ඒ හේතුව නිසා මට මෙන්න මේ පොඩි යුනිට් එක ඇත්තටම මට මගේ යූසේජ් වලට මට අයිඩියල්. මොකද මට ඕනේ කරන්නේ මගේ බැටරිස් මොනවාගේ හරි මධිකමක් වුණොත් ඒක টොප් අප් කරගන්න හරි එහෙම නැත්නම් වාහනේට රීච් වෙන්න බැරි තරකට ගිහිල්ලා එතෙන්දි පවර් පාවිච්චි කරන්න හරි අන්න ඒ වගේ දෙයකට තමයි මට මේ යුනිට් එකක් ඕනේ කරන්නේ. ඉතින් එතකොට මේ යුනිට් එක මේකට සාපේක්ෂව ගොඩක් සයිස් එකෙන් පොඩි. ඉතින් මට ඒක නිසා අරහෙට මේට අරන් යන්න ලේසි. ඒ වගේම ඒක වාහනේ ඇතුලේ ගන්න ඉඩ ප්‍රමාණය අඩුයි. අන්න ඒ වගේ හේතු නිසා මම මගේ පර්සනල් ප්‍රෙෆරන්ස් එක මම කැමති මේ අලුත් 180 යුනිට් එකට. ඉතින් දැන් මේ යුනිට් එක පොඩි වෙනකොට කැපැසිටිස් පොඩි වෙනවා අපි ඒවා ගැන කිව්වා. එතකොට දැන් සමහරට ඔයාලට හිතන්න පුළුවන් එතකොට කැපැසිටි පොඩි වෙනවා කියන්නේ එතකොට අපිට මේක සෙකන්ඩ් බැටරියක් විදිහට පාවිච්චි කරන්න බැරි වෙයි. අන්න ඒ වගේ හේතු වෙන්න පුළුවන්. ඒ වගේ ප්‍රශ්න එන්න පුළුවන්. ඉතින් එතෙන්දී මම ඔයාලට නිකන් රෆ්ලි කිව්වොත් මේක මම ටෙස්ට් කරලා බලපු එකක්. මගේ තියෙන්නේ ARB 469 ලීටර් ෆ්‍රිජ් ෆ්‍රීසර් එකක්. ඉතින් ඒක මම එක දවසක් වාහනේ යුනිට් එක 100%ක් තියෙද්දි මම ප්ලග් කරා. ප්ලග් කරලා මම ඇත්තටම ප්ලග් කරේ දවල් 2ට විතර. ඒ කියන්නේ ඒ දෙකට ප්ලග් කරනකොට මේ යුනිට් එක 100%ක් තිබ්බා. හැබැයි මේකට සෝලාර් chargingවත් වාහනේ chargingවත් කිසිම දෙයක් charging plug කරලා නැහැ. එතකොට මේ යුනිට් එක charge වෙන්නේ නැහැ. මේකෙන් drain වෙනවා විතරයි. ඊට පස්සේ මම ෆ්‍රිජ් එක දාලා මම පහුවෙන් දවසේ සාමාන්‍යයෙන් උදේ 10ට විතර බලනකොට මගේ ෆ්‍රිජ් ෆ්‍රීසර් එක රන් කරන්න මේකෙන් 58ක වගේ ප්‍රමාණයක් තමයි පවර් එක drain වෙලා තියෙන්නේ ඒ කාලේ රන් කරන්න. ඉතින් ඔතනදී මට මගේ එක උදාහරණයකට අරගෙන ඔයාලට කියන්න බෑ ඔයාලගේ එකත් මේ විදිහට රන් වෙයි කියලා. හේතුව ෆ්‍රිජ් ගත්තත් ෆ්‍රිජ් එකේ බ්‍රෑන්ඩ් එකෙන් බ්‍රෑන්ඩ් එකට කොච්චර පවර් එකක් අදිනවද කියලා
කියන එක වෙනස් වෙනවා. සමහර cheap fridge තියෙනවා ඒ වගේ insulation අවුල් එතකොට compressor එක ගොඩාක් run වෙනවා අනිත් ඒවාට වඩා. ඉතින් එතකොට ඒකෙන් power drain කරනවා. ඒ වගේම fridge freezer වල තියෙන temperatures අනුව දැන් ඔයගොල්ලෝ -18 හරි -20 හරි දාලා run කරොත් එහෙම ඊට වඩා ඉක්මනට බැටරි එක drain වෙනවා. ඒක මොන බැටරියද අදාළ නැහැ. බැටරි එක drain වෙනවා. දැන් මම කතා කරන්නේ මගේ condition එකේදී මම set කරලා තිබ්බේ -8 freezer එක ඊට පස්සේ 4 celsius fridge එක. ඔය මේ figures වලදී තමයි මට ඒ වගේ power එකක් drain වුනේ. ඉතින් ඔව් අපේ දැන් මේ unit එකෙන් කොච්චරක් එක එක දේවල් අපි ගැන සලකලා බලුවොත් කොච්චරක් ඒවා එක දිගට පාවිච්චි කරන්න පුළුවන්ද කියලා සාමාන්‍යයෙන් ෆෝන් එකක් ගත්තොත් ෆෝන් එකක් 100 සැරයකට වඩා charge කරන්න පුළුවන් මේ unit එකෙන් unit එක charge කරන්න නැතුව laptop එකක් ගත්තොත් roughly about 17 පාරක් විතර charge කරන්න පුළුවන් electric fan එකක් ගත්තොත් පැය 24ක් 25ක් වගේ කාලයක් පාවිච්චි කරන්න පුළුවන් ඊට පස්සේ දැන් ලොකු product එකක් ගමු නිකන් coffee maker එකක් වගේ එකක් coffee makers වලට එහෙම ගොඩක් ලොකු power එකක් ගන්නවා සාමාන්‍යයෙන් watt 1500ක 2000ක අතර power එකක් ගන්නවා coffee maker එකක්. එතකොට ඒක continuously run කරොත් සාමාන්‍ය පැයක් වගේ තමයි පාවිච්චි කරන්න පුළුවන්. දැන් coffee maker වෙනකොට ඔයගොල්ලෝ ගන්න උදාහරණයක් electric kettle එකක් කියලා. ඉතින් same thing ඒ වගේ කාලයක් තමයි එතකොට පාවිච්චි කරන්න පුළුවන්. මොකද දැන් ඒ වගේදී වෙන්නේ ඒක අපි ඉන්වර්ටර් එකක් කරහා ගිහිල්ලා දැන් මේකේ තියෙන වෝල්ට් ගාන වෝල්ට් 230ට වැඩි කරලා එතකොට එතන ලොකු එනර්ජි යූසේජ් එකක් සිද්ධ වෙනවා. ඉතින් ඒක නිසා ඒ විදිහට තමයි මේ දේවල් වැඩ කරන්නේ. ඉතින් මෙතනදී මට කියන්න ඕන උනේ දැන් මේ යුනිට් එක charge කරන්නේ නැතුව overnight fridge එකක් run කරන්න පුළුවන් කියලා කියන්නේ ඒක මට නම් more than enough. මොකද දැන් මම එක තැනකට ගිහිල්ලා මේ යුනිට් එක charge කර යුනිට් එකක් හරි බැටරි එකක් charge කරන්න නැතුව මම දවස් දෙක තුනක් එක විදියට ඉන්නේ නැහැ. මොකද අපේ වාහන වල solar panels තියෙනවා. එහෙම නැත්නම් solar panels නැත්නම් අපි solar blanket එකක් හරි අරන් යනවා. එතකොට දැන් ඔයගොල්ලෝ හිතන්න solar blanket එක මේකට connect කරලා මේකට fridge එක හරි light හරි ඕන දෙයක් connect කරලා තිබ්බා කියලා. එතකොට මේක charge වෙන්නේ නැත්තේ සාමාන්‍යයෙන් හවස වෙලාව හවස 5 විතර ඉඳන් පහුවෙන්දා උදේ 7-8 වෙනකන් විතරයි මේක charge වෙන්නේ නැත්තේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් පැය 12 අපි worst case කියන්න පැය 12ක 14ක වගේ කාලයක් තමයි මේ යුනිට් එක charge වෙන්නේ නැත්තේ worst case. ඉතින් එතනින් එහාට සෝලා තිබ්බත් දැන් උදේ 7 ඉඳන් හවස කොහොමත් 5 විතර වෙනකන් අනිවාර්යෙන් සෝලා වලින් මේ යුනිට් එක charge වෙනවා. ඉතින් ඒක නිසා ඒ සෝලා වලින් ඒ ගන්න charge වෙන නිසා එතකොට continuously fridge එකක් දවස් 2-3ක් run වුණත් සෝලා තියෙනවා නම් ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද සෝලා වලින් බැටරිය top up කරනවා. දැන් උදාහරණයකට ගත්තොත් මගේ වාහනේ තියෙන්නේ watt 170 සෝලා panel දෙකක්. ඉතින් fridge එක overnight run වෙලා අපි rice cookers ගහලා kettles ගහලා ඒ ඔක්කොමත් වෙලා සාමාන්‍යයෙන් උදේ 11 වෙද්දි හොඳට ඉර එළිය තියෙනවා නම් උදේ 11 වගේ වෙද්දි මගේ බැටරිය full 100% charge වෙනවා. ඒ කියන්නේ පැය 3ක 4ක වගේ කාලයකින් බැටරිය full charge වෙනවා. ඒ කියන්නේ 100 සාමාන්‍යයෙන් මගේ 200 amp hour බැටරි එකක් තියෙනවා. එතකොට ඒක සාමාන්‍යයෙන් 65ක් 70ක් වගේ අතර ගානක් තමයි overnight drop වෙන්නේ. ඒ කියන්නේ 100 ඒක අනිත් පැත්තට වෙන්නේ. ඒ කියන්නේ 65ක් 70ක් වගේ ගානක් තමයි ඉතුරු වෙන්නේ. ඒ කියන්නේ 30ක් 35ක් වගේ ගානක් තමයි use වෙන්නේ. ඒ use වෙන ගාන සාමාන්‍ය උදේ 11 විතර වෙද්දී සම්පූර්ණයෙන්ම fill වෙනවා. ඉතින් එහෙම fill වෙනවා කියලා කියන්නේ පැය 4ක් වගේ ඇතුළත. ඉතින් මේ යුනිට් එකට එතකොට අපි එතනින් එහාට ගත්තොත් පැය ඉතුරු සම්පූර්ණ පැය ගානම තියෙනවා මේ යුනිට් එකක් වුණා charge කරන්න. මේක ඊට වඩා බැස්සත් ඒක charge කරන්න ඒ කාලේ ඇති හොඳටම. ඉතින් එහෙම ගත්තාම වාහනයකට මේ යුනිට් එකත් හොඳටම ඇති සාමාන්‍යයෙන් සෙකන්ඩ් බැටරියක් විදිහට පාවිච්චි කරන්න. මේකේ මම අර කිව්වේ විශේෂම දේ මේකට යන ඉඩ ප්‍රමාණය අඩුයි මේකට සාපේක්ෂව. ඒ වගේම බරත් අඩුයි. මේක කිලෝ 17යි වෙන්නේ. මේක මට මතක හිටින්නේ මේක කිලෝ 30කට වඩා වැඩි මේකේ බර ප්‍රමාණය. හැබැයි
ඔයගොල්ලෝ හිතන්නකෝ අපි ගෙදරක බෑකප් පවර් එකක් හරි අන්න ඒ වගේ දෙයකට ගත්තොත් මේක තමයි තියෙන හොඳම සිස්ටම් එකක්. මොකද මේකට බැටරිස් ගහලා මේක තවත් එක්ස්පෑන්ඩ් කරන්න පුළුවන් ලොකු ප්‍රමාණයකට මම ඔයගොල්ලන්ට ඒක කලින් වීඩියෝස් වලදී කිව්වා. ඉතින් මේ යුනිට් එක මේගොල්ලෝ වැඩියම ඩිසයින් කරලා තියෙන්නේ ඒ කියන්නේ මොබයිල් එක අර තනින් තනට අරන් ගිහිල්ලා එහෙම පාවිච්චි කරන්න පුළුවන් වෙන්න තමයි මේ යුනිට් එක මේගොල්ලෝ වැඩි මෙහෙම මේ විදිහට ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් ඉතින් මම දේවල් පාවිච්චි කරන විදිහට මගේ ලයිෆ් ස්ටයිල් එකේ හැටියට මට ඇත්තටම මේ යුනිට් එක ගොඩක් ගැලපෙනවා. මොකද මේක ඇත්තටම මම වර්ක්ෂොප් එකේ බෑකප් පවර් එකක් විදිහට තමයි දැන් තියන් ඉන්නේ මේ යුනිට් එක ආවට පස්සේ. නැත්තම් කලින් මම මේ යුනිට් එකත් අරගෙන ගියා සමහර ට්‍රිප්ස් වලට. දැන් ඇත්තටම මේ යුනිට් එකට වඩා මේක තමයි අරන් යන්නේ මම කලින් කියපු හේතු නිසා. ඉතින් ඔය ටික තමයි මේ ප්‍රොඩක්ට් එකේ ඇත්තටම මට ඔයාලට කියන්න ඕන උනේ. ඉතින් මොකද මේ ප්‍රොඩක්ට් එක ඉස්සරහදී මාකට් එකට එන්න තියෙන ප්‍රොඩක්ට් එකක්. ඉතින් කවුරු හරි මේ වගේ දෙයක් ගන්න හරි එහෙම අවශ්‍යතාවයක් තියෙන කෙනෙක් ඉන්නවා නම් හදිසි වෙන්නේ නැතුව ඒ කියන්නේ තමන් කරන්න ඕනේ සර්ච් ඔක්කොම රිසර්ච් ටික කරලා තමන්ට ගැලපෙනවා නම් ඒක ගන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක් විදියට මම මේක දකිනවා. මොකද මම මේක දැන් මාස දෙකකට වඩා කාලයක් පාවිච්චි කරා. ඉතින් මම ඇත්තටම හැපි මට ඕනේ දේවල් වලට ඒ ප්‍රොඩක්ට් එක මට හොඳට පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් ඔය ටික තමයි මට ඔයාලට කියන්න ඇත්තටම ඕනේ උනේ. ඉස්සරහදී මම ඇත්තටම මේකේ ප්‍රයිස් රේන්ජ් එකක් කිසිම දෙයක් දන්නේ නැහැ. හේතුව මේක රිලීස් කරලා නැති නිසා. ඉතින් ඉස්සරහදී ඔයාලට බලා ගන්න පුළුවන් මේක රිලීස් කරපුවාම කොහොමද ප්‍රයිස් එන්නේ. ඒ දේවල් ඔක්කොම ටික බලා ගන්න පුළුවන්. ඉතින් ඉස්සරහදී මේක රිලීස් කරපුවාම මම බලන්න සමහරට අපිට මට ඩිස්කවුන්ට් කෝඩ් එකක් හම්බෙයි. එතකොට ඒ කෝඩ් එක ඔයාලට ඒක දැම්මම එක්කෝ ෆ්‍රී ෆ්‍රේට් හම්බෙයි. එහෙම නැත්නම් මේකෙන් මොකක් හරි ඩිස්කවුන්ට් එකක් හම්බෙයි. අන්න ඒ වගේ බෙනිෆිට්ස් කීපයක් තියෙයි. මට මේ වෙලාවේ හරියටම කියන්න බෑ. ඉතින් කොහොම වුණත් මම ඒක වීඩියෝ එකේ ලින්ක් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. එතකොට ඒ ඩිස්කවුන්ට් කෝඩ් එක හරි මොකක් හරි ලින්ක් එකක් හරි ඒක through ගියොත් මේක කවදා හරි ගන්න කෙනෙක් හිටියොත් ඒ ගන්න කෙනාට ඒකෙන් බෙනිෆිට් එකක් හම්බෙයි. ඉතින් ඒක අපි ඉස්සරහදී බලමු. ඉතින් මට මේ වෙනකොට මේ ටික තමයි වීඩියෝ එකේ ඔයාලට ඇත්තටම ගේන්න ඕනකම තිබ්බේ. මම යුනිට් එක පාවිච්චි කරා. ට්‍රිප්ස් කීපයක් අරන් ගියා. කිසිම ප්‍රශ්නයක් නැහැ. මම ඔයාලට කිව්වා වගේ මට අවශ්‍ය හැම දෙයක්ම මේ යුනිට් එකනොත් කරනවා මේක වගේම. හැබැයි ගොඩක් සයිස් එකෙන් පොඩි. ඉතින් guys ඔයක තමයි මට වීඩියෝ එකේ ඔයාලට කියන්න ඕනේ උනේ. එහෙනම් ඉස්සරහදී අලුත් වීඩියෝ සීරීස් එකක් එන්න තියෙනවා. මම මගේ ලයිෆ් එකේ අවුරුදු 10ක 12ක වගේ කාලයක් යන්න ඕනකමින් හිටපු ගොඩාක් ලොකු ට්‍රිප් එකක් මම පටන් ගන්නවා මේ සතියේ. මම මේ වීඩියෝ එක කරන සතිය අගදී. ඉතින් එහෙනම් ඉස්සරහදී අපි මේ වීඩියෝ එකෙන් ඕස්ට්‍රේලියාවේ තවත් කොනකදී හම්බෙමු. එහෙනම් එතකන් ජය වේවා. ආයිබෝන්.